පාර්ලිමේන්තුවේ සැසිවාරය අවසන් කිරීමේ තීරණය අපි දැඩි ලෙස හෙලා දකිනවා. ඒක නිත්‍යානුකූල තීරණයක්. හැබැයි අසමාන්‍ය තත්වයක්. ඒ මොකද පාර්ලිමේන්තුවේ සැසිවාරය අවසන් වීම ගිය අවුරුද්දේ ජූලි 28 වෙනිදා සිදු වුණා. ඊට පස්සේ වර්තමාන සැසිවාරය ආරම්භ කළේ 2022 අගෝස්තු 3 වෙනිදා. මාස 7කට පෙර. දැන් ඒ සැසිවාරය ආයෙත් අවසන් කරනවා. ඒක කළේ ජනවාරි 27. දැන් අලුත් සැසිවාරය ආරම්භ කරන දිනය තමයි පෙබරවාරි 8. මගේ මතකයේ අනුව මම පාර්ලිමේන්තුවේ දීර්ඝ කාලයක් ඉඳලා තියෙනවා. හැබැයි මාස 7ක කාලයක් තුල පාර්ලිමේන්තුවේ සැසිවාරය දෙවරක් අවසන් කරපු තත්ත්වයක් මට නම් මතක නැහැ. ඒ නිසා තමයි ඒක අසමාන්‍ය සුවිශේෂ තත්ත්වයක් හැටියට අපි හඳුනන්නේ. මොකද ඒකට හේතුව? දුරදිග බලලා ඒකෙන් ප්‍රයෝජනයක් තියනවා නම් පමණයි ඒක කළ යුත්තේ. කිසිම ප්‍රයෝජනයක් නැහැ. හැබැයි අවාසි රාශියක් තියෙනවා. දැන් පාර්ලිමේන්තු සැසිවාරය අවසන් කිරීමේ තීරණය නිසා ඇතිවන ප්‍රතිඵල රාශියක් තියෙනවා. පාර්ලිමේන්තුව ඉදිරියේ තිබෙන පනත් මෝසම් යෝජනා ඇමතිවරුන්ට යොමු කරන ප්‍රශ්න සියල්ලක්ම අහෝසි වෙනවා. ඒ වගේම පාර්ලිමේන්තුවේ කමිටු 40කට වඩා හකුලා ගන්න සිදු වෙනවා. ඒ කියන්නේ ඉතාමත් ස්වල්ප ගණනක් කමිටු හැර උසස් දූර කමිටු වැනි කමිටු කිහිපයක් හැර අන් සියලුම කමිටු අහෝසි. දැන් මේවා ආයි ස්ථාපිත කරන්න. ඒ කියන්නේ කොටිම කියනවා නම් පාර්ලිමේන්තුවේ වැඩ කටයුතු මුල සිට ආයි ආරම්භ කිරීමට කෙතරම් කාලයක් ගත වෙනවද? කෙතරම් වියදමක් දරන්න සිදු වෙනවද? දැන් අද රටේ තියෙන ඉතාමත් අසීරු ව්‍යාකූල තත්වය තුළ පාර්ලිමේන්තුවේ ලොකු කාර්යභාරයක් තියෙනවා. හුඟක් වැඩ කරන්න තියෙනවා. දැන් ඒ සියල්ලක්ම නවත්තලා මුල ඉඳන් ආරම්භ කිරීමට සිදුවීම අපි දකිනවා විශාල නාස්තියක් හැටියට. රටට දරා ගන්න පුළුවන් නාස්තියක් නෙවෙයි ඒක. හැබැයි ඊට වඩා බරපතල ප්‍රශ්නයක් තියෙනවා. අපි හේතු සහිතව සැක කරනවා රජයේ නියම අරමුණ ඒකයි කියලා. දැන් මේ පාර්ලිමේන්තු කමිටු අතර ඉතාමත් වැදගත් කමිටු වන්නේ රටේ මුදල් පරිපාලනයට සම්බන්ධ කමිටු. එවන් කමිටු 3ක් තියෙනවා. ඒ කියන්නේ රජයේ ගිණුම් කමිටුව, පොදු ව්‍යාපෘති කමිටුව හා රාජ්‍ය මුදල් පිළිබඳ කමිටුව. මේවා තමයි තාමත් වැදගත් කමිටු වන්නේ. දැන් මේ කමිටු 3න් දෙකක සභාපති ධූරය දැනට දරන්නේ විපක්ෂයේ മന്ത്രിවරුන්. ආචාර්ය හර්ෂ දිසිල්වා මැතිතුමා හා කබීර් හෂීම් මැතිතුමා. රාජ්‍ය මුදල් කමිටුවේ සභාපති හැටියට විරුද්ධ පක්ෂයේ മന്ത്രിවරයෙකු පත් කළ යුතුයි කියලා ස්ථාවර නියෝගවලත් සඳහන් වෙලා තියෙනවා. දැන් මොකද වෙන්නේ? මේ මුදල් කමිටු සියල්ලක්ම අහෝසි වෙනවා. එතකොට රජයට පාර්ලිමේන්තුවේ Tamanට තියෙන බහුතරය පාවිච්චි කරලා පුළුවන් වෙනවා ඒ කමිටුවල සභාපතිවරුන් හැටියට දැන් සිටින විපක්ෂයේ മന്ത്രിවරුන් අයින් කරලා රජයේ മന്ത്രിවරුන් පත් කර ගන්නට. මේකෙන් මොකද වෙන්නේ?
දැන් ඒ කමිටුව ඉතාමත් වටිනා කාර්යභාරයක් ඉෂ්ට කරනවා අද මේ රටේ දිගින් දිගටම සිදුවෙන මහා පරිමාණයේ දූෂණ වංචා පිළිබඳ අපක්ෂපාතී විමර්ශන පවත්වලා මේ මහා දැවැන්ත නාස්තිය මහජන මුදල් කොල්ල කෑම නැවැත්වීමට වැඩ කටයුතු කරගෙන යනවා බොහොම කාර්යක්ෂම ලෙස. දැන් මේ වැඩපිළිවෙල නවත්තලා මේ මහා පරිමාණයේ දූෂණ තව මේ පාර්ලිමේන්තුවට තියෙන්නේ තව කෙටි කාලයයි. ඒ කෙටි කාලයෙන් උපරිම ප්‍රයෝජනය අරගෙන සාක්කු පුරවා ගැනීමට අවකාශ සපයා දීම සඳහා තමයි මේ මුදල් කමිටුව වල සභාපති ධූරය දැන් දරන විපක්ෂයේ කැපී පෙනෙන മന്ത്രിවරුන් අයින් කළා ඒ වෙනුවට රජයට හිතවත් മന്ത്രിවරු පත් කරලා ඒ මුදල් කමිටුව වල වැඩ කටයුතු සම්පූර්ණයෙන් අඩාල කිරීමේ යටි අරමුණ ඇතිව මේ පාර්ලිමේන්තුවේ සැසිවාරය අවසන් කරනවා කියන විශ්වාසය අපිට දැඩි ලෙස තිබෙනවා. තවත් කරුණක් තියෙනවා. දැන් මේ සියල්ලට පස්සේ රාජාසන කතාවක් පවත්වනවා පාර්ලිමේන්තුවේ. ඒක කරනවා පෙබරවාරි 8 වෙනිදා. දැන් ඒකේ මූලික තේමාවක් වෙනවයි කියලා සාමාන්‍ය විශ්වාසයක් තියෙනවා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 13 වන සංශෝධනය සම්පූර්ණ වශයෙන් ක්‍රියාත්මක කිරීම. දැන් මේක කිසිසේත් අවංක උත්සාහයක් නම් කොතනින්ද මේක පටන් ගන්න ඕනේ? මේක පටන් ගන්න ඕනේ රටේ සියලුම පළාත් සභා වලට මහජන ඡන්දයෙන් පත්වන മന്ത്രിවරුන් බිහිවන විදිහට පළාත් සභා මැතිවරණ පවත්වන්න අවුරුදු 3කට මේ රටේ එකම පළාත් සභාවකට මැතිවරණයක් පවත්වලා නැහැ. එතකොට අද වෙන විට මේ රටේ කිසිම පළාත් සභාවක මහජන ඡන්දයෙන් පත්වෙච්ච එකම മന്ത്രിවරයෙක් නැහැ. එවන් පසුබිමක් තුළ මේ වැඩපිළිවෙල ආරම්භ කිරීම කිසිසේත් ඵලදායී ප්‍රයෝජනවත් වැඩපිළිවෙලක් වන්නේ නැහැ. මේකේ විනිවිද භාවයක් විශ්වාසනීය භාවයක් තියෙනවා නම් ඊටමත් පැහැදිලිව මේ සම්බන්ධයෙන් ගත යුතු ප්‍රථම පියවර මොකක්ද කියන එක කාටත් පේනවා. සංවාදයක් ඇති විය යුතුයි. ඒ සංවාදය කාත් එක්කද කරන්නේ? අද ඉන්නේ නිලධාරියන්. ඒ සෑම පළාතකම ජනාධිපතිවරයාගේ නියෝජිතයා තමයි ආණ්ඩුකාරතුමා. ආණ්ඩුකාරවරයා ප්‍රමුඛ නිලධාරී මණ්ඩලයක් මේ හැමතැනම ඉන්නේ. ඒ අය සමග සාකච්ඡා පවත්වනවා කියන්නේ ආණ්ඩුව එක්ක සාකච්ඡා පවත්වනවා කියන එක. හැබැයි සාකච්ඡා පවත්වන්න ඕනේ ජනතා ඡන්දයෙන් මේ පළාත් සභාවලට ගියේ മന്ത്രിවරුන් එක්ක. එහෙනම් මේකේ කිසිම හරයක් වටිනාකමක් තියෙනවා නම් අවුරුදු 3ක් දිගින් දිගටම ව්‍යාජ හේතු ඉදිරිපත් කරමින් කල් දාපු පළාත් සභා මැතිවරණ පවත්වන්න ඕනේ. එසේ නොකරනවා නම් කාටත් බොහොම පැහැදිලිව පේනවා මේක කිසිසේත් අවංක උත්සාහයක් නෙවෙයි. මේකේ එකම අරමුණ අද රටේ තිබෙන කවදාකවත් නොතිබිච්ච මහා පරිමාණයේ දැවෙන ආර්ථික ප්‍රශ්න. මන්ද පෝෂණය බේත් නැහැ. ළමයි ඉස්කෝලේට යවන්න බෑ. මේ දැවෙන ප්‍රශ්න යට ගහලා ජනතා අවධාරණය වෙන අතකට යොමු කිරීමේ කූට උපක්‍රමයක් හැටියට මේ 13 වන සංශෝධනය පිළිබඳ ප්‍රශ්නේ අවුරුදු 37ක් තිබිච්ච ප්‍රශ්නය. ජනාධිපතිවරු 7 දෙනෙක් ඒ කාලේ ඉඳන් තිබිච්ච ප්‍රශ්නයක්. එතකොට මේක මේ වෙලාවේ කරලිය මැදට ගේන්නේ රටේ හොඳකට නෙවෙයි රජයට කිසිසේත් විසඳන්න බැරි දැවෙන ආර්ථික ප්‍රශ්න ජනතා මනසෙන් ඉවත් කිරීමේ අභිප්‍රාය ඇතිව කරනු ලබන වැඩපිළිවෙලක් හැටියට කාටත් ඉතාමත් පැහැදිලිව පේනවා. අද මේ රටේ තියෙන්නේ ඉතාමත් භයානක තත්ත්වයක්.
කිසිම දවසක නොතිබිච්ච අති භයානක තත්වයක් මේ රටේ අද තියෙනවා. මැතිවරණ කොමිෂන් සභාවේ සමාජිකයන්ට මරණ තර්ජන. එයාගේ කාර්යභාරය තවදුරටත් ඉෂ්ට කරනවා නම් මොකද්ද ලැබෙන දඬුවම, මොකද්ද ඒගොල්ලන්ට අත් වෙන ඉරණම? මරණය. මරලා දානවා. දැන් මෙහෙම තත්වයක් අපේ රටේ කවදාවත් තිබුණේ නැහැ. අපේ රටේ මැතිවරණ පැවැත්වුණා 1931 සිට අඛණ්ඩව. කිසිම දවසක මේ මැතිවරණ පැවැත්වීමේ කාර්යභාරයට නියැලී සිටි නිලධාරීන්ගේ ජීවිත නැති වෙයි කියන තර්ජනය කිසිම දවසක ඇති වුණේ නැහැ. එතකොට මේක නම් අද අපේ රටේ ප්‍රජාතන්ත්‍රවාදය සම්බන්ධයෙන් තියෙන තත්ත්වය මාර්තු 9 පවත්වනු ලබන පළාත් පාලන ආයතන මැතිවරණය සම්බන්ධයෙන් නෙවෙයි, ජාතික මැතිවරණ, ජනාධිපතිවරණ, පාර්ලිමේන්තු මැතිවරණ මේ කිසිවක් පවත්වන්න පුළුවන්ද? ඒ පවත්වීමේ වගකීම පුද්ගලයන් මරු බයෙන් නම් Tamanගේ නිල කාර්යභාරය කරන්නේ මොකද්ද අද රටේ ඇති වෙලා තියෙන තත්ත්වය? ඒක දැන් සාක්ෂි දිනනවා මේ සමහර මරණ තන්ජන කියන මේ දුරකථන ඇමතුම් පිට රටවල් වලින් එනවා කියලා. ඉතින් මේක ඉතාමත් සැලසුම් සහගත කුමන්ත්‍රණයක් මේ රටේ මැතිවරණ නොපැවැත්වීමට. හැම දවසේම ලොකු උත්සාහයක් දරනවා මොකක් හරි විදියකට මේ මැතිවරණය නැවැත්වීමට. දැන් මරණ තර්ජන. ශ්‍රී ලංකා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ ඉතාමත් පැහැදිලි වගන්තියක් තියෙනවා. නිදහස් සාධාරණ මැතිවරණ පැවැත්වීම සඳහා අවශ්‍ය වාතාවරණයේ පරිසරය නිර්මාණය කළා දීමේ වගකීම ශ්‍රී ලංකා ජනාධිපතිවරයාට පැවරෙන ප්‍රමුඛ වගකීමක් යුතුයකමක් කියලා. ඉතින් මොකද්ද මේ ටිකවත් මේ රජයට කරන්න බැරිද? කරන්න උවමනාවක් තියෙනවා. ඒ ප්‍රශ්නේ අපි අහන්න කැමතියි. දැන් මේ ලොකු අවුලක් කරන්න බලාපොරොත්තු මේ මැතිවරණය අනිවාර්යෙන් මාර්තු 9 තියෙනවා. මුලින්දම මේ රජය නොකරපු දෙයක් නැහැ මේ මැතිවරණය පවත්වන්න. සෝදා පාළුවකට ලක් වෙන බව හොඳ හැටි දැන තමයි මේ සියලුම උත්සාහයන් දරන්නේ. හැබැයි මේ සියලුම උත්සාහයන් සම්පූර්ණයෙන් ව්‍යර්ථ වෙලා තියෙන්නේ අද වෙන විට. සරෝජිනී චාල්ස් මැතිණියගේ අස්වීමේ ලිපිය ලොකු අභිරහසක්. කවුරුත් දැකලා නැහැ. ඇත්ත වශයෙන්ම එහෙම ලියුමක් තියනවද නැද්ද? මැතිවරණ කොමිෂම ඒ ගැන කිසිවක් දන්නේ නැහැ. ඒ අස්වීමේ ලිපියේ පිටපතක් අස් වෙනවයි කියලා කියනවා. කවුරුත් දන්නේ නැහැ ඒක එහෙමද නැද්ද කියලා. අස් වුණා නම් අස්වීමේ ලිපිය ඒකේ පිටපතක් මැතිවරණ කොමිෂන් සභාවට ලැබිලා නැහැ. දැන් සරෝජිනී චාල්ස් මැතිණිය අසුණා නම් ඒකෙන් කිසිම බලපෑමක් නැහැ මාර්තු 9 පැවැත්වෙන මැතිවරණයට. ඒ මොකද අපේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ බොහොම පැහැදිලිව සඳහන් වෙලා තිබෙනවා කොමිෂන් සභාවක පුරප්පාඩුවක් තිබීමේ හේතුව නිසා ඒ කොමිෂන් සභාව ගන්නා තීරණය, ඒකේ ක්‍රියාකාරකම් වලට කිසි විදිහ බලපෑමක් ඇතිවන්නේ නැහැ. ඒ වැඩපිළිවෙල අඛණ්ඩව කරගෙන යෑමට සම්පූර්ණ බලය ශක්තිය කොමිෂන් සභාවට තිබෙනවා. පුරප්පාඩුවක් තිබුණායි කියලා අබමල් රේණුවක බලපෑමක් ඇතිවන්නේ නැහැ. ඉතින් ඒ නිසා මේ අස්වීමේ ලිපිය කියන මහා ලොකු කතාබහක් තිබුණාට ඒකෙන් ජනිත වෙන කිසිම ප්‍රායෝගික ප්‍රතිඵලයක් නැහැ. මේ මැතිවරණය පැවැත්වීම සඳහා නිසැකෙන් අනිවාර්යෙන් අවිවාදයෙන් ඒ මැතිවරණය මාර්තු 9 වෙනිදා පැවැත්වෙනවා. ඒ තරම් නෙවෙයි.
දැන් මේ මැතිවරණය පැවැත්වීම සඳහා මැතිවරණ කොමිෂන් සභාව ගත යුතු ඔක්කොම තීරණ අරන් ඉවරයි. වෙන කරන්න දෙයක් නැහැ, ඔක්කොම ඉවරයි. දැන් තියෙන්නේ ඒ තීරණ ක්‍රියාත්මක කිරීමයි, ක්‍රියාවට නැංවීමයි. ක්‍රියාවට නැංවීමේ වගකීම අපේ නීතිය යටතේ බාර දෙන්න පුළුවන්. ඒක පවරා දෙන්න පුළුවන් මැතිවරණ කොමිෂන් සභාවේ කමිෂනර් ජෙනරල් ධූරය දරන නිලධාරියට. සමන් ශ්‍රී රත්නායක මැතිතුමාට. ඉතින් ඒ නිසා මේ සියලුම උපකල්පන කතා බහ මේ බොරු ෆැක්ටරිය මේක ඕවර් ටයිම් වැඩ කරන ෆැක්ටරිය පූර්ණ කාලීන අපි කවුරුත් දන්නවා මේ අසත්‍ය කොහෙන්ද නිර්මාණය වෙලා ප්‍රචලිත වන්නේ කියලා. හැබැයි සත පහක වැඩක් නැහැ. ඒවෙන් කිසිම බලපෑමක් නැහැ මාර්තු 9 මැතිවරණය පැවැත්වීම සඳහා. දැන් මේක බොහොම ක්‍රමානුකූල සැලසුම් දෙකට එක තැනකින් මෙහෙවනු ලබන වැඩපිළිවෙල. ඒකේ අරමුණ තමයි ජනතා මනසේ සැකයක් ඇති කිරීම මේ මැතිවරණයේ පැවැත්වෙයිද නැද්ද කියන. දැන් ඉරිදා පත්තර බැලුවොත් පළවෙනි පිටේ පත්තර රාශියෙන් මේක වෙයිද නොවේද ලොකු ප්‍රශ්නාර්ථයක්. මේ සැකය සැලසුම් සහගතව ජනතා මනසේ ඇති කිරීම තමයි මේකේ අරමුණ වෙලා තියෙන්නේ. ඉතින් දැන් මෙන්න මේ විදිය සැකයකුත් මතු කරන්න උත්සාහයක් දරනවා. වර්තමාන මැතිවරණ කොමිෂන් සභාව ඉවත් කළා. ව්‍යවස්ථා සභාව අලුත් මැතිවරණ කොමිෂන් සභාවත් පත් කරයි. එසේ කළොත් ඡන්දය පැවැත්වීම සම්බන්ධයෙන් ගැටලුවක් උද්ගත වෙයිද? එහෙම කිසිම ප්‍රශ්නයක් නැහැ. අර අනිත් ඔක්කොම බොරු වගේ මේකත් මනසින් නිර්මාණය කරපු මනක්කල්පිත ගැටලුවක්. එහෙම කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ මොකද මැතිවරණ කොමිෂන් සභාවක සභාපති හා සමාජිකයන් පත් කිරීම සඳහා ඉස්සෙල්ලම ප්‍රවෘත්ති පත්‍රවල ඇඩ්වර්ටයිස්මන්ට් එකක් දාන්න ඕනේ. ඊට පස්සේ ඒ ආයතන පත්‍ර කැඳ ගන්න ඕනේ. කවුද සුදුසු පුද්ගලයන් මේ තනතුරු දැරීමට කවුද සුදුසු පුද්ගලයන්? කාටද කැමැත්තක් තියෙන්නේ මේ සඳහා ඉදිරිපත් වීමට? එතකොට ආයතන පත්‍ර කැඳ ගන්න ඕනේ. ඒකට අවම වශයෙන් සති දෙකක් දෙන්න ඕනේ. සති දෙක අවසානයේදී ආයතන පත්‍ර ලැබුණාට පස්සේ ඒ පිළිබඳ ගැඹුරු අධ්‍යයනයක් කරන්න ඕනේ. ලයිලයියේ පටු දේශපාලන අරමුණු ඉෂ්ට කර ගැනීම සඳහා කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. අවුරුදු 3කට බොහොම වැදගත් ජාතික කාර්යභාරයක් ඉෂ්ට කරන කොමිෂන් සභාවක් තමයි මේ පත් කරන්න යන්නේ. මීට ඉස්සෙල්ලා තිබුණු ව්‍යවස්ථා සභාවේ සභාපති හැටියට කටයුතු කළ එදා හිටපු කතානායක ගරු ජයසූරිය මැතිතුමා මේ සම්බන්ධයෙන් බොහොම ක්‍රමානුකූල රීති මාලාවක් සකස් කරලා තියෙනවා. ඒ අනුව මේ ක්‍රියාදාමය සම්පූර්ණ කිරීමට අවම වශයෙන් මාස 2ක් යනවා. 2018 මාස 2ක් ගියා. එතකොට මේ අලුත් කොමිෂන් සභාවක් අලුත් මැතිවරණ කොමිෂන් සභාවක් පත් කරන කතාව සම්පූර්ණයෙන් පුස්සක් බොරුවක් අමූලික බොරුවක්. ජනතාව නොමගෑවීම සඳහා ගොතනු ලබන අමූලික බොරුවක්. ඒක කරන්න බෑ. ඒ ක්‍රියාදාමයේ මාස 2කින් අවසන් වෙනකොට මේ මැතිවරණය පවත්වලා ඉවරයි. එතකොට ජනතා මනස අවුල් කිරීම සඳහා චේතනාන්විතව අර ක්‍රියාදාමයක එක කොටසක් හැටියට මේ කරන තවත් කූට වැඩ. ඊළඟ කාරණය තමයි මුදල් කාරණය. සල්ලි නැහැ මැතිවරණ පවත්වන්න. සියලු දේවල් වලට සල්ලි තියෙනවා මේකට සල්ලි නැහැ. දැන් මොකද මේ සම්බන්ධයෙන් ඇත්ත తত্ত্বය? ඇත්ත తত্ত্বය තමයි
මැතිවරණ කොමිෂන් සභාව ඉල්ලලා තිබෙන ප්‍රථම වාරිකය රුපියල් මිලියන 800යි. මැතිවරණය පවත්වන දවසේ වැඩ කටයුතු සඳහා මැතිවරණ කොමිෂන් සභාවට අවශ්‍ය වෙලා තියෙන්නේ රුපියල් බිලියන 3ක් පමණයි. ඒ සම්පූර්ණ වැඩපිළිවෙල මේ රටේ පළාත් පාලන ආයතන සියල්ලම ස්ථාපිත කිරීම සඳහා ඒ සම්පූර්ණ වැඩපිළිවෙලට මැතිවරණ කොමිෂන් සභාවට ඒ ආයතන 340ම ස්ථාපිත කිරීම සඳහා අවශ්‍ය මුදල රුපියල් බිලියන 8යි. රුපියල් බිලියන 10ක් පාර්ලිමේන්තුව වෙන් කරලා තියෙනවා අයවැය ලේඛනයෙන්. ඒ බිලියන 10 කියන්නේ 20යි 23 සමස්ත රජයේ වියදම් වලින් 0.17යි. එච්චරයි. දැන් මුදල් අමාත්‍යාංශයේ ලේකම් මහින්ද සිරිවර්ධන මැතිතුමා ඉතාමත් වගකීමෙන් පාර්ලිමේන්තුවේ රාජ්‍ය මුදල් කමිටුව ඉදිරියේ ප්‍රකාශය කළා. මොකද මේ ප්‍රකාශය එතුමා කිව්වේ? එතුමා කිව්වා කිසිම තැනක කිසිම දිනක මුදල් අමාත්‍යාංශයේ ලේකම්තුමා කිව්වේ නැහැ කියලා මැතිවරණයට අවශ්‍ය මුදල් සපයා දෙන්න බෑ කියලා. එහෙම ප්‍රකාශයක් එතුමා කිසිම දවසක නොකරපු බව මහින්ද සිරිවර්ධන මුදල් අමාත්‍යාංශයේ ලේකම්තුමා බොහොම පැහැදිලිව ප්‍රකාශ කළා. එතුමා කිව්වේ මුදල් දෙන්න බෑ කියන එක නෙවෙයි. මේ අසීරු තත්වය තුළ ඒක අභියෝගයක්. එතුමා කිව්වා මැතිවරණය සඳහා මුදල් වෙන් කිරීම පමණක් නෙවෙයි වෙන සෑම දෙයකටම මේ තත්වයේ තුල මුදල් ප්‍රතිපාදන ලබා දීම අමාරු දෙයක්. හැබැයි අමාරු වුණාට එතුමා ඒක කරනවා කිව්වා. කරනවා කියන්නේ එතුමාට අභිමතයක් නැහැ. එතුමා නීතියෙන් බැඳී සිටිනවා ඒක කරන්න. ඒ නිසා මැතිවරණය පවත්වනකොට ඒ සඳහා අවශ්‍ය මුදල් ප්‍රතිපාදන එතුමා නිසකෙන් ලබා දෙනවා කියන ප්‍රතිඥාව මුදල් අමාත්‍යාංශයේ ලේකම් මහින්ද සිරිවර්ධන මැතිතුමා පැහැදිලිව දුන්නා ඒ ප්‍රතිඥාව. එතකොට මුදල් නැහැ කියන කතාව සම්පූර්ණ පුස්සක් බොරුවක්. මිත්‍යාව. ඒකට කිසිම පදනමක් නැහැ. ඉතින් මෙතන තියෙන්නේ ප්‍රමුඛතා පිළිබඳ ප්‍රශ්නයක් නේ. දැන් ඔබතුමා අපි සියලු දෙනාම දැක්කා. අද ගුවනේ හැම දවසෙම හෙලිකොප්ටර් කීයක් තියෙනවද? ඊයේ මං ගණන් කරා 4ක්. හෙලිකොප්ටර් 4ක්. මේ 75 වන නිදහස් සමරුව සඳහා මේ පිළියෙල වීම මේවා රිහර්සල්. දැන් ප්‍රභූවරුන්ට මේකට සැරසෙන්න අනන්ත අප්‍රමාණ ඉන්ධන තියෙනවා. ඒවා කිසිම ප්‍රශ්නයක් නැහැ. හැබැයි අපේ අහිංසක දරුවන්ට ඒ දරුවන්ගේ අනාගතයට ඍජු ලෙස බලපාන උසස් පෙළට කුප්පි ලාම්පුවකින් නෙවෙයි ලයිට් එකකින් සූදානම් වීම සඳහා අවශ්‍ය ඉන්ධනයේ විදුලිය සපයා දෙන්න රජයට බෑ. බැරිද උවමනාවක් නැති එකද? මේ දෙකෙන් කොයි එකද වඩා වැදගත් වෙන්නේ? හෙලිකොප්ටර් 4ක් පැය 3ක් ඇතුළත ගුවනට යැවීමද? එහෙම නැත්නම් මේ අහිංසක දරුවන්ගේ අනාගතය සුරක්ෂිත කිරීම සඳහා ලයිට් එක ලබා දීමද මේ දෙකෙන් කොයි එකද වැදගත් වන්නේ? ඒ නිසා මම කියනවා මුදල් නැති එක නෙමෙයි ප්‍රමුඛතා සම්පූර්ණයෙන් වැරදි විදියට හඳුනාගත් රජයක් තමයි මේක. ඒක තමයි ප්‍රශ්නය. මුදල් ලිංගයක් නෙමෙයි. කිසිම අනුකම්පාවක් නැහැ, හදවතක් නැහැ, සංවේදී බවක් නැහැ. Tamanගේ වැඩ ටික කරගන්නවා මිස ජනතාව ගැන කිසිම තැකීමක් නැති එක තමයි මම දකින හැටියට අද මේ රජය සම්බන්ධයෙන් තිබෙන මූලික ප්‍රශ්නය. එතකොට මම අහන්න කැමති මුදල් නැතිනම් මේ මොනවද කරන්නේ? සාමාන්‍ය සම්ප්‍රදාය තමයි පළාත් පාලන ආයතන මැතිවරණයකට දින නියම කරයින් පස්සේ පවතින මහනගර සභා, නගර සභා, ප්‍රාදේශීය සභා ඒව ඔක්කොම අහෝසි. ඒක කරේ නැහැ. එතකොට මොකද්ද වෙන්නේ?
ඒ හැම සභාවකම සභාපතිවරයාට උපසභාපතිවරයාට කාර්ය මණ්ඩල තියෙනවා. වාහන තියෙනවා, ඉන්ධන තියෙනවා. ඒ මුදල් දිගින් දිගටම වියදම් කරගෙන යනවා. කාගේ මුදල්ද? කිසිසේත් සාධාරණීකරණය බැරි අතිශයින් හිංසාකාරී බදු පනවල මන්ද පෝෂණයෙන් පෙළෙන ජනතාවගේ සාක්කුවෙන් උදුරා ගන්න සල්ලි තමයි ඒ සඳහා පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ කිසිම පැකිලීමක් නැහැ, අනුකම්පාවක් නැහැ. ඒ වැඩපිළිවෙල දිගින් දිගටම කරගෙන යනවා. බෙරියන් දෙනවා මැතිවරණය පැවැත්වීමට සල්ලි නැහැ කියලා. කවුද මේවා විශ්වාස කරන්නේ? එතකොට දේශපාලනඥයෙකුට වඩා අපේ රටේ විනිශ්චයකාරවරුන්ට නීතිඥයන්ට පරම්පරා දෙකකට නීතිය ගැන්වූ ගුරුවරයෙක් හැටියට මම ඉතාමත් කනගාටු වෙනවා. මේ රටේ අවංක රාජ්‍ය නිලධාරීන්ට මේ ප්‍රමාණයට බලපෑම් කරපු වැරදි දේවල් කරන්න අන්තිමට හිරේ ගිහිල්ලා ඉවර වෙන අවුරුදු 3කට හිරේ යන වැරදි කරන්නයි කියලා බලපෑම් කරපු හිතක් පපුවක් හෘද සාක්ෂියක් නැති රජයක් මේ රටේ කවදාවත් හිටියේ නැහැ. අපු ඉන්න මහත්තයා පැහැදිලිව අවුරුදු 3ක් හිරේ යන සාපරාධී වරදක් තමයි කරලා තියෙන්නේ. ඒ කියන්නේ නැති කැබිනට් තීරණයක් පදනම් කරගෙන එතුමා මේ රටේ සියලුම දිස්ත්‍රික් ලේකම්වරුන්ට නියෝග නිකුත් කළා මේ මැතිවරණයේ පැවැත්වීම නැවැත්වීමට එතුමා උත්සාහයක් දරුවා. බන්දුල ගුණවර්ධන කැබිනට් ප්‍රකාශකතුමා හරි අරුම පුදුම ප්‍රකාශයක් කරනවා. එතුමා කියනවා මේකෙන් හානියක් වුණේ නැහැ. ඒ මොකද මේ නියෝගයේ පස්සේ ඉල්ලා අස් කරගත්තා. හානියක් වෙච්ච නැති නිසා නීල් බණ්ඩාර හපු වෙන්න ලේකම්තුමාට විරුද්ධව කිසිම පියවරක් ගැනීම අනවශ්‍යයි කියලා. මොන කතාවද මේ? ඒක තමයි මම කියන්නේ අද අපේ රටේ විවස්ථා නීතිය මුලින්ම ලියන්න වෙනවා. මම ලියපු පොත් ඔක්කොම විසිකරලා දාන්න වෙනවා. ඒවාද වළංගු නැහැ මේ රජය කරන දේවල් අනුව. ඒ නිසා තමයි අපි ලෝකයේ හමුවේ මේ විදිහට පිළිකුලට හා හාස්‍යයට ලක් වෙලා තිබෙන්නේ. එතන ප්‍රශ්නය වෙන්නේ හපු ඉන්න මහත්තයා කරන්න ගියේ වැඩේ සාර්ථක වුණාද නැද්ද කියන එක නෙමෙයි. එතුමාට තිබුණු කූට චේතනාව. එතුමා කියනවා කැබිනට් මණ්ඩලය නියෝග දුන්නා කියලා. අගමැතිතුමා පාර්ලිමේන්තුවේ කියනවා කැබිනට් මණ්ඩලයේ එහෙම කිසිම තීරණයක් ගත්තේ නැහැ කියලා. එතකොට හපු ඉන්න මහත්තයාගේ උත්සාහය ව්‍යර්ථ වුණා කියලා ඒක නිදහසට කරුණක් නෙවෙයි. ඒතර බලන්න පොලිසියට වෙලා තියෙන වැඩේ. දැන් කෙසෙල්වත්ත පොලිසිය බී වාර්තාවක් මහේස්ත්‍රාත් උසාවියට ඉදිරිපත් කරනවා නීතිඥයන් කීප දෙනෙකුට විරුද්ධව. ඒ සමහර නීතිඥයන් මගේ ශිෂ්‍යයන්. දැන් ඒ නීතිඥයන් කිසිම වරදක් කරේ නැහැ. එයාගේ වෘත්තිමය කටයුතු හෘද සාක්ෂියට අනුව Tamanගේ හැකියාව අනුව කරපු එක විතරයි. ඒ නීතිඥයන් කරේ පොලිසිය කෙහෙල්වත්ත පොලිසිය ඒ අයට විරුද්ධව බී වාර්තාවක් නිකුත් කළා. ඒ කියන්නේ පොලිස්පතිතුමා කිසි දෙයක් දන්නේ නැහැ. ඊට පස්සේ පැය කිහිපයකට පස්සේ ඒ බී වාර්තාව ඉවත් කරගත්තා. කවුද මේවා මෙහෙවන්නේ? පොලිස්පතිතුමා දන්නේ නැතම. එතුමා මේක අනුමත කළේ නැත්තම්. එතුමා මෙහෙම කිසිම නියෝගයක් දුන්නේ නැත්තම්. අන්තිමට මේ නියෝගේ හකුලා ගන්න වෙනවා නම් පැය කිහිපයක් ඇතුළත. කවුද මේවා මෙහෙවන්නේ? මේ රූකඩ. තිරේ පිටුපසින් ඉඳන් මේ රූකඩ නටවන්නේ කවුද? එතකොට අද රටේ ඛේදවාචකය තමයි නීති විරෝධී නියෝග ක්‍රියාත්මක කිරීමට රජයේ සේවකයන්ට හා පොලිසියට බල කරනවා. අන්තිමට හිරේ යන්න වෙනවා. නිත්‍යානුකූල නියෝග ක්‍රියාත්මක කිරීමට ඉඩ දෙන්නේ නැහැ. වැරදි දේවල් කරන්න බල කරනවා, හරි දේ කරන්න අවස්ථාව ලබා දෙන්නේ නැහැ. දැන් බලන්න අද උසස් පෙළ විභාගයට පෙනී සිටින දරුවන්ගේ ඉරණම මහජන උපයෝගිතා කොමිෂන් සභාව කියනවා
මේ විභාග කාලයේ ලයිට් කපන්න කිසිම අවසරයක් අනුමැතියක් ඒ කොමිෂන් සභාව දුන්නේ නැහැ කියලා. මහජන උපයෝගිතා කමිෂන් සභාවට තමයි ඒ බලය තියෙන. වෙන කාටවත් ඒ බලය නැහැ. ඒ නියාමන බලය තියෙන්නේ ඒ කොමිෂන් සභාවට. දැන් ඒ කොමිෂන් සභාව බොහොම පැහැදිලි නියෝගයක් දුන්නා. මේක කරන්න අවශ්‍ය නැහැ. අපි විශ්වාස කරන්නේ මේකට තර්කානුකූල විද්‍යාත්මක පදනමක් තියෙනවා කියලා. මේ ළමයින්ට විදුලි බලය අවශ්‍යයි. විදුලි බලය අඛණ්ඩව සපයා දෙන්න. ඒක කපා හරින්න අපි කිසිසේත් අනුමැතියක් දෙන්නේ නැහැ කියන නියෝගය බොහොම පැහැදිලිව මහජන උපයෝගිතා කමිෂන් සභාව දුන්නා. ඒක පිළිපදින්නේ නැහැ විදුලි බල මණ්ඩලය හා බලශක්තිය හා විදුලි අමාත්‍යාංශය. ඒ ප්‍රතික්ෂේප කරනවා. ඒගොල්ලන්ට කිසිම අයිතියක් නැහැ. ඒ පිළිබඳ නීතිය යටතේ බලය පවර්ලා දීලා තිබෙන අදාළ ආයතනයේ නියෝග ප්‍රතික්ෂේප කිරීමට. ඒක බරපතල වරදක් වෙනවා. දැන් මහජන උපයෝගිතා කොමිෂන් සභාව ලංකා විදුලි බල මණ්ඩලයට එරෙහිව ඊට විරුද්ධව උසාවිය යනවා. ඒ කියන්නේ රජයේ එක් ආයතනයක් රජයේ තවත් ආයතනයකට විරුද්ධව උසාවිය යනවා. ඒ ගැටලුව එතනින් නවතින්නේ නැහැ. ශ්‍රී ලංකාවේ මානව හිමිකම් කොමිෂන් සභාව. ඒකේ සභාපති හිටපු ශ්‍රේෂ්ඨාධිකරණයේ විනිශ්චයකාරතුමිය. දැන් මානව හිමිකම් කොමිෂන් සභාවත් උසාවිය යනවා විදුලි බල මණ්ඩලයට විරුද්ධව. ඒගොල්ලෝ අහන ප්‍රශ්නේ තමයි මේ රටේ මානව හිමිකම් කොමිෂන් සභාවක් තියෙන එකේ ප්‍රයෝජනය මොකද්ද? මානව හිමිකම් කොමිෂන් සභාවේ නියෝග තුට්ටු දෙකකට සලකන්නේ නැත්නම් රජයේ අනිත් ආයතන. ඒ කියන්නේ මහජන උපයෝගිතා කමිෂන් සභාව පමණක් නෙමෙයි මේ රටේ මානව හිමිකම් කොමිෂන් සභාවත් බොහොම පැහැදිලිව නියෝගයක් දුන්නා. ඉල්ලීමක් නෙමෙයි යෝජනාවක් නෙමෙයි නියෝගයක් දුන්නා. ලයිට් කපන්න එපා කියලා උසස් පෙළ විභාගයේ තියෙන කාලය තුල. ඒකත් කුණු කෝඩට දානවා. අපහාසයක්. කොමිෂන් සභාවට අපහාසයක්. ඒ අපහාසය පදනම් කරගෙන තමයි මානව හිමිකම් කොමිෂන් සභාව දැන් ශ්‍රේෂ්ඨාධිකරණය ඉදිරියට යන්නේ. මොකද්ද මේ தত্ত্বය? මෙහෙම தত্ত্বයක් මේ රටේ කිසිම රජයක් යටතේ කිසිම කාලයක තිබුණාද? අරාජික தত্ত্বයක් ආණ්ඩුව තුල. මේකට වන්දි ගෙවන්නේ කවුද? මේකට වන්දි ගෙවන්නේ වෙන කවුරුත් නෙවෙයි අපේ අහිංසක දූ දරුවන්. Tamanගේ අනාගතය දීප්තිමත් කර ගැනීම සඳහා Tamanගේ ශ්‍රමය මාන්සිය උපරිම මට්ටමට යොදලා උසස් පෙළ විභාගයට පෙනී සිටින්න පාඩම් කරන අපේ මේ දූ දරුවන්ට තමයි වන්දි ගෙවන්න සිදුවන්නේ. මේ අතිශයින් අකාර්යක්ෂම ප්‍රශ්න විසඳීමට කිසිම හැකියාවක් උනන්දුවක් නැති මේ රජය නිසා මේ දරුවන්ගේ අනාගතය තමයි අන්ධකාරයෙන් වැසී ගිය අනාගතයක් බවට පරිවර්තනය වන්නේ. ඒ නිසා තමයි අපි කියන්නේ මේ මාර්තු 9 වෙනිදා පැවැත්වෙන පළාත් පාලන ආයතනයේ එකම අරමුණ ප්‍රාදේශීය සභා නගර සභා මන්ත්‍රීවරු පත් කිරීම නෙමෙයි. මේ විනාශකාරී රජය දැවෙන ප්‍රශ්න විසඳන්න පුළුවන් කමකුත් නැහැ, උවමනාවකුත් නැහැ. මේක ඉවත් කිරීම සඳහා ප්‍රථම පියවර හැටියට අපි මේ පළාත් පාලන ආයතන මැතිවරණය යොදා ගමු. ඊට පස්සේ මේ අවුරුද්දේ මැදවන විට ජනහිතයිශී දැවෙන ජනතා ප්‍රශ්නවලට ප්‍රායෝගික විසඳුම් ඉදිරිපත් කරලා ක්‍රියාත්මක කිරීමේ ශක්තියක් උනන්දුව පුළුවන්කම ඇති රජයක් ස්ථාපිත කිරීම සඳහා ප්‍රථම පියවර හැටියට මේ මාර්තු 9 වෙනිදා අනිවාර්යෙන් නිසකයෙන් පැවැත්වෙන ඒ කියන්නේ කිසිම සැකයක් තියාගන්න බෑ. මේ මැතිවරණේ යොදා ගැනීම කියන ආයාචනය තමයි අපි මේ රටේ ජනතාවට කරන්නේ. We are very strongly critical of the decision regarding the prorogation of Parliament. Admittedly, it is legal.
but it is wasteful, unnecessary, and detrimental in the present circumstances. Parliament was previously prorogued on the 28th of July last year, and the new session commenced on the 3rd of August 2022. It is that session that is now brought to an end by the prorogation order. That means that within the short span of 7 months, there have been 2 prorogations. I have sat in Parliament for a very long time. I cannot recall any other instance where within 7 months, Parliament has been prorogued twice. If that is to be done, there must be a good reason for it. A reason that is advantageous, beneficial for the public of this country. We cannot perceive any such reason. There is no benefit whatsoever. On the contrary, there are severe disadvantages, burdens that are heaped upon the people. As a result of this prorogation, all bills, motions, questions which have been put to ministers of the government, all these things lapse. They all lapse. In addition to that, 40 committees of Parliament cease to function. There are some exceptions like the High Post Committee, but barring those exceptions, the overwhelming majority of committees are dissolved. It then becomes necessary to reconstitute all these committees. In other words, you have to start from the beginning. You have to start on a clean slate. This means enormous expenditure and a colossal and totally unjustifiable use of time and money. Now, faced with the myriad of very challenging issues which the Parliament of Sri Lanka is called upon to deal with at this moment, this prorogation is therefore a futile and totally wasteful exercise. With good reason, we perceive a hidden motive, a concealed motive. Among the committees of Parliament, the most vital committees performing functions that have direct relevance to the well-being of our people are the committees handling topics connected with public finance. There are 3 such committees. The Committee on Public Accounts, Committee on Public Enterprises, and the Public Finance Committee. 2 of these, out of these 3 committees, 2 are at present headed by members of the opposition. The Honourable Kabir Hashim and the Honourable Dr. Harsha De Silva. We have good reason to suspect that the intention of the government is to remove these 2 articulate, able, knowledgeable members of the opposition and to replace them with government members of the government parliamentary group. That will completely stultify the objectives for which these finance-oriented committees were appointed in the first place. They are watchdogs. It is through them that Parliament exercises surveillance over public expenditure in keeping with Article 148 of the Constitution, which characterizes Parliament as the custodian of public finance. Now, all these committees have to be reconstituted afresh. These 2 articulate and able members of the opposition have become a thorn in the side of the government, a constant source of irritation. The government wants to remove them using their majority in Parliament, and the purpose underlying this entire exercise is to prevent initiatives that are now underway to probe
fraudulent transactions, bribery, corruption, other irregularities. In a situation where the government is constantly complaining of a lack of resources, these resources that are being siphoned away, those matters are being investigated by these committees. Indeed, that is the allotted function of these committees. To bring all of that to an end, to reconstitute these committees, and to put at the helm of those committees people who are loyal to the government, will carry out the behest of the government, that will reduce to naught the entirely salutary purposes which are sought to be accomplished by virile, independent and assertive committees. We are strongly opposed to this exercise. The throne speech, or what is called the statement of government policy, is to be delivered on the 8th of February. There is a widespread assumption that the centerpiece of that statement of policy will be the full implementation of the 13th Amendment. If that is to be done with a modicum of sincerity, then the point of departure should be the holding of provincial council elections. The 13th Amendment is 37 years old. Now, if a serious attempt is being made to implement it in full, then there are discussions that ought to take place. And those discussions must take place with elected representatives of the people, not with government officials. But as we speak, in the whole country, there is not one single elected representative in any of the provincial councils in the country. Not one. Can you set this complex process in motion without hearing the representatives of the people in these provincial councils? I say that if this attempt is to be undertaken without hearing the voice of the people through their elected representatives in provincial councils, then the inescapable conclusion is that this whole exercise is being undertaken not for the well-being of the people of this country, not for any broad public purpose, but simply to deflect public attention from burning economic issues, malnutrition, the lack of drugs, a whole host of problems which are today engaging the mind of the public, to cloud all these issues, a red herring across the trail. That seems to us to be the true purpose and intention of this adventure, unless the obvious step is taken of commencing this entire exercise with the holding of these elections, which for no good reason have been postponed for as long a period as 3 years. Today the country is facing an unparalleled crisis in terms of death threats that are issued to prevent members of the Elections Commission from carrying out their duties without fear and favor. This has never ever happened in this country. Sri Lanka has a proud democratic tradition. Our people have enjoyed the suffrage uninterruptedly since 1931. Never at any time have those who have been entrusted with the sacred duty of conducting these elections been threatened with physical harm. In fact, that they won't live. If they do their duty, they have to be prepared to be slaughtered. This situation is unprecedented. It has never at any time, at the worst of times, we have gone through trials and tribulations. It has never ever happened in this country. Now it seems that some of these threatening calls are emanating from overseas. And the Elections Commission has properly, cogently asked for added protection.
If this situation is permitted to develop unabated, it will put in jeopardy not only the local government election which is due to be held and which is definitely going to be held on the 9th of March, but it will also jeopardize national level elections such as the presidential election and the parliamentary election. It is the greatest threat to a vibrant, functioning democracy that this country has enjoyed ever since the dawn of the suffrage in this land. Then there are one or two other issues that I would like to touch upon. One is this argument, no money, can't hold elections, no money. It is now clear that the first tranche of money that the Election Commission requires is no more than 800 million rupees. 800 million. For election work connected with the election on the 9th of March, the amount that is required is approximately 3 billion rupees. For the entire conduct of the election, the total envisaged expenditure is approximately 8 billion rupees. The sum that is catered for, that has been allocated by the budget, is 10 billion rupees, which represents 0.1% of the total expenditure of the government for the year 2023. Now we have a categorical statement by no less than Mr. Mahinda Siriwardena, the Secretary to the Ministry of Finance, a solemn statement that he has made before the Public Finance Committee, headed by Dr. Harsha De Silva. Now, Mr. Mahinda Siriwardena has very clearly stated that he has never said at any time in any place that he will not be able to make available the resources that are necessary for the conduct of this election. He never said that. He asserted it very plainly and unequivocally. All that he has said is that the provision of these resources in this exceedingly difficult environment is a challenging task. But he added that it is challenging to find money not only for the conduct of elections, but for many other things as well. Notwithstanding those constraints, he said that he will make the money available for the conduct of the election because it is his constitutional duty. He has to do it. It's not a question of deciding whether he can or cannot. He is duty bound under the constitution of this country to perform that essential function. And he has said he will not flinch from the discharge of that inalienable duty. So there is no problem with regard to money. Yesterday I counted 4 helicopters which flew over my house. This is a question of priorities. Government has no money to provide electricity for students who are sitting for the GCE A-level examination. But the government has unlimited resources to spend on helicopters as a preparatory measure for the celebration of independence. These are only rehearsals, these are only preparations. So this is not a matter of the adequacy or the inadequacy of resources. No country, however affluent, has infinite resources. What it all boils down to is a question of priorities. The priorities are distorted. No sensitivity, no feeling for the people of this country, no compassion. Any amount of money for helicopters soaring overhead, guzzling fuel. But when it comes to providing money for children who are fighting for their future, no money. This is the issue. Now the final point, this is something I feel very sorry about, not as a politician, but as a teacher who has taught lawyers, judges, government officials, 2 generations of them. No government has exerted this kind of pressure
on the public service to carry out illegal orders. Take the Hapuhinna affair. The cabinet spokesman Bandula Gunawardena makes an astonishing statement. He says it is true enough that Hapuhinna issued illegal orders. He purported to act on a non-existent cabinet decision. The Prime Minister, in a solemn statement on the floor of the House, says that no such cabinet decision was ever made. Mr. Hapuhinna has therefore clearly exposed himself to criminal liability, 3 years imprisonment for a cynical breach of the paramount law of this land. Dr. Bandula Gunawardena tells us that it is not necessary to take any action with regard to this matter because Mr. Hapuhinna did not succeed in the accomplishment of his objective. This is a revolutionary doctrine in public law. This is why I have said that our constitutional laws, the foundations, the core concepts of our constitutional system will have to be rewritten because the sacred assumptions by which we have been governed for decades no longer have a semblance of validity in the current context. This is why we have become the laughing stock of the world. Surely the criterion is not whether a person trying to perform an illegal act succeeds or fails. It is a deliberate, the concerted attempt to violate the laws of this land that is punishable with fines and imprisonment. Then take the pressure on the police. The Kehelwatha police issued a B report on a group of lawyers who had done no wrong whatsoever. They were simply performing their professional functions to the best of their ability. They are honorable people, conscientious people. A B report was issued against them for partisan political reasons. The Inspector General of Police was apparently not aware of it. He ordered an inquiry, and within hours the B report was withdrawn. So this is the kind of exposure of the police in this country, manipulated by an unseen hand. So public officials, including the police, are being compelled to carry out illegal orders. On the other hand, lawful orders cannot be carried out. We now have a bizarre situation. The Public Utilities Commission of Sri Lanka has refused to give approval to any interruption of electricity during the period when the GC A-level examination is held. The Public Utilities Commission is the only body that has legal authority to make that decision. They are the lawfully appointed regulator. It is their decision. It is within their purview, their scope of authority, and they have said there is no reason, there is no logical reason to cut electricity. That is their decision. Now, the Ceylon Electricity Board and the Ministry of Power and Energy are flatly refusing to give effect to the lawful directive by the Public Utilities Commission. The Public Utilities Commission has now gone to court against the arbitrary action of the Ceylon Electricity Board. The matter does not end there. Because of this continuing dispute, the Human Rights Commission of Sri Lanka has also gone to the Supreme Court complaining that there is hardly any point in having a Human Rights Commission which is maintained at the public expense if its orders are consigned to the waste paper basket. Then you have this internecine war, this internal tug of war within the government. Government institutions performing vital functions are at war with each other. And it is left to the Supreme Court of the country to sort out the mess. Who is bearing the brunt of this? The brunt of this is borne by none other than innocent children fighting for their future, who are deprived of electricity during a period that is vital for their future careers. So this is the kind of government that we have, inept, without resolve,
without any conception of priorities, drifting in an uncharted sea, rudderless, not knowing what to do. And this is why we have consistently said that the March 9th election, which is definitely going to take place, whatever confusion the government is trying to create in the minds of people, it is definitely going to happen. It is an election not for the limited purpose of electing members of local authorities. It is an election that enables the people of this country to pass judgment on the dismal performance of this government and to trigger a series of events which will reach its culmination in the middle of this year by the emergence of a government that is sensitive to the needs and aspirations of our people. And that is the purpose for which the people of our country will utilize the opportunity that will be available to them on the 9th of March this year.